සුබ දවසක්. ගිය සතියේ අපි KRNS තුලින් කතා කරා දරුවෙකුගේ ඇන්සයිටි ලක්ෂණ දෙමව්පියෝ හඳුනාගන්නේ කොහොමද කියලා. අද අපි කතා කරමු දරුවෙකුට ඇන්සයිටි තියෙන දරුවෙකුට නින්දාශ්‍රිත ගැටලු තියෙනවා නම් දෙමව්පියන්ට කොහොමද ඒකට උදව් වෙන්න පුළුවන් කියලා. අංක 1. ඔබේ දරුවා ඔහුට දැනෙන කනගාටුව පිළිබඳව, බය පිළිබඳව රාත්‍රියේදී නිින්දට පෙර ඔබත් සමග කතා කරනවා නම් ඒක නවත්තන්න උත්සාහ කරන්න එපා. සමහර දෙමව්පියෝ ඇඳට ගිහාම දරුවා එයාගේ ගැටලු කතා කරනකොට දැන් රෑ වෙලානේ, දැන් නිදාගන්න. අපි ඕක හෙට කතා කරමු. පස්සේ කතා කරන්න පුළුවන්නේ කියලා කියන අවස්ථා තියෙනවා. නමුත් ඒක කළ යුතු දෙයක් නෙවෙයි. දරුවට දවල් කාලේ වගේම රෑ කාලේ තමන්ට හිතෙන වෙලාවක ඔහුගේ හැඟීම් ප්‍රකාශ කරන්න, ඔහුගේ සිතුවිලි ප්‍රකාශ කරන්න අවස්ථාව හදලා දෙන්න දෙමව්පියෝ වග බලා ගන්න ඕනේ. දරුවෝ කතා කරනකොට, දරුවන්ගේ බය එළියට දානකොට, දරුවන්ගේ කනගාටුව දෙමව්පියොත් එක්ක කතා කරනකොට දරුවාගේ ඇන්සයිටි එක එහෙම නැත්නම් රෝගී තත්ත්වය යම් තරමකට අඩු වෙන්න පුළුවන්. ඔහුට සහනයක් දැනෙන්න පුළුවන්. අංක 2. දරුවාගේ හැඟීම් නොසලකා හරින්න එපා. සමහරක් වෙලාවට අම්මේ මට බයයි, අම්මේ මට හෙට ඉස්කෝලේ යන්න පුළුවන් වෙයිද දන්නේ නැහැ. මේ වගේ දේවල් කියනකොට අයියෝ ඔය මෝඩ කතා කියන්න එපා. ඕවා විච්චර ගණන් ගන්න එපා. ඕක සුළු දෙයක්නේ කියලා දෙමව්පියෝ කියන අවස්ථාවල් තියෙනවා. හැබැයි මේ වගේ දරුවන්ගේ හැඟීම්, දරුවන්ගේ සිතුවිලි නොසලකා හරින එක නොකළ යුතු දෙයක්. ඒකෙන් දරුවන්ට මගේ අම්මා, මගේ තාත්තා මාව හරියට තේරුම් ගන්නේ නැහනේ වැනි හැඟීමක් ඇති වෙන්න පුළුවන්. ඒක ඔහුගේ හෝ ඇයගේ කාංසාමය තත්ත්වය තවදුරටත් වැඩි කරන්න පුළුවන්. ඒක නිසා දරුවන්ගේ හැඟීම්, දරුවන්ගේ සිතිවිලි නොසලකා හරින්න එපා. "ඕ පුතේ මට තේරෙනවා. ඔයාට බයයි තමයි. හැබැයි ඔයත් එක්ක මම ඉන්නවනේ." මෙන්න මේ වගේ දරුවන්ට තමන් ළඟ ඉන්න බව, තමන් ආරක්ෂාව සපයන බව, ඔහු හෝ ඇය තනි වී නැති බව දෙමව්පියන්ට දරුවන්ට අඟවන්න පුළුවන්. ඒ වගේම තමයි ඇන්සයිටි තියෙන දරුවන්ට හොඳ රුටීන් එකක් තියෙනවා නම් ඒගොල්ලන්ට තමන් පිළිබඳව තව ආරක්ෂාව දැනෙන ප්‍රමාණය වැඩි වෙන්න පුළුවන්. උදාහරණයක් විදියට රාත්‍රී නිින්දට පෙර වොෂ් එකක් දාගන්න එක, ඊට පස්සේ රාත්‍රී ආහාරය ගන්න එක, නැවත දත් මදින එක, ඊට පස්සේ බෙඩ් ටයිම් ස්ටෝරි එකක් කියන එක, ඊට පස්සේ නිින්දට යන එක, මෙන්න මේ වගේ පිළිවෙලක රුටීන් එකක් පුරුදු රටාවක් ඇති කරොත් දරුවා දන්නවා ඊළඟට මොකද්ද වෙන්නේ කියලා. එතකොට දරුවට ආරක්ෂාවක් ඇති වෙනවා, තමන්ගේ දෙමව්පියෝ තමන් ළඟ ඉන්න බව දැනෙනවා සහ ඔහුට සුවසේ නිදා ගන්න පුළුවන්. අංක 3. දෙමව්පියන්ට පුළුවන් දරුවන්ට සිම්පල් රිලැක්සේෂන් ටෙක්නික්ස් කීපයක් උගන්වන්න. එහෙම නැත්නම් දරුවව සැහැල්ලු කිරීමකට ලක් කරන්න. උදාහරණයක් විදිහට ඔබට පුළුවන් දරුවට කියන්න, "දුවේ, පුතේ, අපි දෙන්නම එකතු වෙලා හොඳ ගැඹුරු හුස්ම ටිකක් ගමු. ඔයාට සැහැල්ලුවෙන් නිදා ගන්න පුළුවන්." ඔබට සිම්පල් රිලැක්සේෂන් ටෙක්නික්ස් අවශ්‍ය නම් ඕනේ තරම් YouTube සර්ච් කරලා හොයාගන්න පුළුවන්. එහෙම නැත්නම් අපි පාවිච්චි කරනවා දරුවෝ රිලැක්ස් කරන්න ඉමේජිනරි ටෙක්නික්ස්. උදාහරණයක් විදියට ඔබට කියන්න පුළුවන් දරුවට, "දැන් S2 පියාගන්නකෝ. ඔයා හිතන්න දැන් අපි දෙන්න ඉන්නේ මූදු වෙරළක. ඔන්න ඔයාට මූදු රැල්ලේ සද්ද ඇහෙනවා. අපි දෙන්න දැන් මේ මූදු රැල්ලත් එක්කම හුස්ම ගමු. හුස්ම පිට කරමු." ඒ දැනෙන සැහැල්ලුවත් එක්ක දරුවට සැපසේ නිදා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මං කැමතියි ඔබට පුංචි ටෙක්නික්ස් කීපයක් උගන්වන්න මේ වීඩියෝ එක තුලින්. අපිට පුළුවන් දරුවත් එක්ක එකතු වෙලා වොරි බොක්ස් එකක් හදන්න. ඒ කියන්නේ කාමරෙන් පිටත තැනක මොකක් හෝ කාඩ්බෝඩ් පෙට්ටියක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මොකක් හෝ පෙට්ටියක් හදලා දරුවට කියන්න පුළුවන්, "හරි, ඔයාට දැන් දැනෙනවානේ දුකක්, ඔයා කනගාටු වෙන දේවල්, ඔයාට බය හිතෙන දේවල්, ඒවා කොලේක ලියන්න. කොලේක ලියලා අන්න අර පෙට්ටියට ගිහිල්ලා දාලා එන්න. හැබැයි ඔයා නිදන කාමරේට මේ කනගාටුව ගෙනෙන්නේ. අපි ඒවා ආයි පස්සේ වෙලාවක කතා කරනවා." එහෙම නැත්නම් දෙමව්පියන්ට කියන්න පුළුවන්, "හරි පුතේ, දුවේ, ඔයාට බය දැනෙන, දුක දැනෙන දේවල් අපි අඳිමු.
අපි ඇඳලා ඒවා පැත්තකින් තියමු. තියලා අපි නිදාගන්න එමු. මේ වගේ දේවල් තුලින් දරුවට සැහැල්ලුවක් දැනෙනවා. තමන්ගේ අම්මා තාත්තා තමන් එක්ක ඉන්න බව දැනෙනවා. අංක 4. ඇන්සයිටි තියෙන දරුවන්ට වගේම ඇන්සයිටි නැති දරුවන්ටත් රාත්‍රී නින්දට පෙර ස්ක්‍රීන් ටයිම් එක අඩු කරන්න ඕනේ. නින්දට පෙර අඩුම තරමින් පැයකට කලින්වත් ෆෝන් එක කම්පියුටර් එකෙන් දරුවව අයින් කරන්න. මොකද රැට නිදා ගන්නවම දරුවා කම්පියුටර් එක ෆෝන් එක එක්ක නිදා ගන්න එනවා කියන්නේ දරුවගේ නිින්ද ප්‍රමාද වෙනවා. ඒක නිසා මෙන්න මේ කරුණු දරුවට සුවදායක නිින්දක් ලබා දීම සම්බන්ධයෙන් ඊටාම වැදගත්. ඒක නිසා දෙමව්පියෝ වශයෙන් ඔබ දරුවා සමග ඉන්නව පමණක් නොවේ මෙන්න මේ කරුණු පිළිබඳ සැලකිලිමත් වීමත් ඊටාම වැදගත්. සමහරක් විට අම්මා තාත්තා විදිහට ඔබ කාර්යබහුල ඇති. ඔබ රැකියාවක් කරන කෙනෙක් වෙන්න පුළුවන්. නමුත් ඔබට කොච්චර කාර්යබහුල වුණත් මෙන්න මේ දේවල් වෙනුවෙන් පුංචි කාලයක් කැප කරන්න අමතක කරන්න එපා.